කොහොමද කට්ටියටම අද අපි පළවෙනි වීඩියෝ එක විදියට අපි යන්නේ කොහෙද? අපි යන්නේ කොහෙද? හායි විරිස්ස. යන්නේ විරිස්ස උණවටුන දකුණු පළාතට යන්නේ. අපි අද එතන කැමරා නතර කරා. දැන් උණවටුනට ඇවිල්ලා ඉන්නේ. දැන් ටුට්ටක් ඇවිදගෙන යනවා ඉස්සරහට මේ මොනවද කරන්න තියෙන ඇක්ටිවිටිස් කියලා බලාගන්න. ටූරිස්ලා පොඩ්ඩක් වැඩි වෙලා තියෙනවා වගේ. ලංකාවට හොඳ කාලයක් එයි කියලා හිතන්න පුළුවන් ඉස්සරහට පොඩ්ඩක් වැඩි වෙනවා. ටූරිස්ලා පොඩ්ඩක් වැඩි වෙලා තියෙනවා. අන්තිමට අපි ඇවිල්ලා ඉන්නවා උණවටුන බීච් එකට. ලංකාවේ තියෙන ලස්සනම වෙරළ තීරයක් උණවටුන බීච් එක. අපි මෙතනින් එහාට ගොඩක් දේවල් කරන්න බලාපොරොත්තු වෙනවා. සර්ෆින් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඊළඟට ස්නෝක්ලින් කරන්න බලාපොරොත්තු වෙනවා. බලමු ඒ එක්ස්පීරියන්ස් එකත් අරගෙන මීට කලින් සර්ෆින් එක්ස්පීරියන්ස් එකක් අපි අරන් නැහැ. අපි කට්ටියට වෙන්නන්නම් මෙතෙන් ආවොත් කොහොමද සර්ෆින් කරන්න පුළුවන්, කොහොමද ස්නෝක්ලින් කරන්න පුළුවන් කියලා. දැනට මේක තමයි උණවටුන බීච් එක. දැන් අපි යන්නේ සර්ෆින් කරන්න. බලමු ජීවිතේ පළවෙනි වතාවට තමයි අපේ කට්ටිය මේ එක්ස්පීරියන්ස් එක ගන්න එන්නේ. කරලා බලමු. රැල්ලට අතදලා තියෙනවා. අද පොඩි වැස්ස ගතියක් වගේ තියෙනවා. පිටිපස්සෙන් අද කළු ගතියක් තියෙනවා. බලමු. වැඩේ කරලා
ජීවිතේ පළවෙනිම දාව සර්ෆින් එකක් කරනවා. ඉස්සරහින් රැලි ගොඩක් යනවා. පුතු අම්මා වටනවා. ගයිස්. ජීවිතේ පළවෙනිම දාව තමයි සර්ෆින් එකක් කරන්නේ. ඉතින්සල්ලාම වීඩියෝ එකට දාන්න. හරිම ජීවිතේ පළවෙනිම දාවට ලබන අත්දැකීම. ඉතින් එකක් අයනවා. සුපිරි. මේවා හැමතැනම ගන්න බෑ. අද උණුවටුනේ මේ වගේ තැන් කීපයක් ලංකාවේ තියෙනවා. සුපිරි ෆන් එක. නයිස් සෙට්. බලන්න මේනෝද? හැමතැනම කොරෝනා. හැමතැනම කොරෝනා. අයින. ඒ වැස්සේ තමයි හොඳ ෆන් එකක් තියෙන්නේ. Right, come on in the surfing board, good. සුපිරි මේ හරියට රල්ල නවතිනවද? දැන් අර රල්ල යනවා දිගටම. සර්ෆින් එක ඉවර කරලා ඉන්න. හොඳ එක්ස්පීරියන්ස් එකක් ගත්තා. ජීවිතේ පළවෙනි වතාවට සර්ෆින් එක්ස්පීරියන්ස් එකක් ගත්තා. මේ කට්ටිය ඉන්නවා මෙතන කට්ටිය මේ ගොඩක් වෙලා ඉන්නේ. රයිට්. ඔයාලට සර්ෆින් කරන්න එන්න ඕන නම් උණුවටුනේ ආපුවාම මෙන්න ප්ලේස් එක. ප්ලේස් එක මහතුන් සර්ෆ් පොයින්ට් ඇන්ඩ් කැෆේ. රයිට්. අපලා කියන්න බල ගණන් ඔක්කොම සාධාරණයි. වෙන තැන්වල මේ චුට්ටක් ගණන් වැඩි. මෙතන ටිකක් හොඳම ගානට සෙට් වුණා. මොකද ගොඩක් කට්ටිය වුණා මේ උණුවටුනේ ආපුවාම පොඩ්ඩක් ගණන් ආය කරන්න බලනවා වැඩිපුර. සාධාරණ ගණනක් ගන්නේ the place එක.
අපි ඇවිල්ලා ඉන්නේ ජංගල් බීච් එකට. මේක තමයි ජංගල් බීච් එක. Jungle Beach, Unawatuna location. මේ අතරම ලස්සන බීච් එකක්. ලංකාවේ තියෙන සුපිරිම ලස්සන බීච් එකනේ ෆිල්ම් වල තියෙනවා වගේ. මාරම ලස්සනයි. ශ්‍රී ලංකාව හවායි වලට ආවා වගේ ෆීලිං එකක් තියෙනවා. හවායි වලට ගිහිල්ලා නැහැ මට හවායි වලට ආවා වගේ ෆීලිං එකක් තියෙනවා. මාරම ලස්සනයි. ඩයිවිං කරන්න කියලා ගියා වැඩේ හරියන්නේ නැහැ. ඩයිවිං වලට අද මොහොත සැර වැඩි අද පේන්නේ නැහැ කියලා කියන්නේ. එතකොට අද අපිට ඒ වැඩේ කරන්න වෙන්නේ නැහැ. කියන්නේ හැමදාම අපිට chance එක හම්බෙන්නේ නැහැ. chance එක සමහර දවස් වලට විතරයි ඒ දවස්වල කරගන්න ඕනේ. ඒක අද අපි අල්ලගි. ඩයිවිං වැඩේ හරිය ගියේ නැති හින්දා අපි ආව තල්පේ බීච් එකට. ක්‍රවුඩ් එක ටිකක් ඉන්නවා. මොකද පොඩ්ඩක් සැරයි අද පොඩි අල්ලගි ගතියක් තියෙනවා. දැන් නම් චුට්ට මම හිතන්නේ මොකද පෑදීගෙන එනවා කියලා මෙතන කට්ටිය කිව්වා. කලින් ඊට ටිකක් දාරුණුවට තිබ්බා. Bye. Iya, bel,